යාළුවනේ ඔයා අදත් මේක තුලා ඉන්නේ ලක්ෂිත ඇකඩමි YouTube channel එකත් එක්ක. අද අපි කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එකේ internal memory internal storage එක full නම් කොහොමද අපි full වුණ storage එක අඩු කරගන්නේ කියලා. මේ වැඩේට කිසිම app එකක් ඕනේ නැහැ. කිසිම ෆෝටෝ එකක් වීඩියෝ එකක් application එක delete කරන්න ඕනෙත් නැහැ. මේක අපේ setting වලම තියෙන option එකක්. අපි නම් මේ ගැන කතා කරමු දැන් වීඩියෝ එකෙන්. මුලින්ම ඔයාලා setting app එක open කරගන්න ෆෝන් එකේ. දැන් මම මෙහෙම මගේ setting app එක open කරගන්නවා. මෙතන ඔයාලට පේන්න ඇති device maintain කියලා එකක් තියෙනවා. එහෙම නැති වුණොත් ඔයාලගේ storage කියලා ඇත්තේ. එහෙම නැති වුණොත් memory කියලා ඇත්තේ. එහෙම වුණොත් ඔයාලට මේක හොයාගන්න බැරි නම් ඔයාලා මෙතන search bar එකේ search කරන්න storage කියලා. ඊට පස්සේ මෙතනින් යන්න පුළුවන් storage එකට. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි මට නම් වැටෙන්නේ. ඔයාලගේ ෆෝන් එකේ සිස්ටම් එක අනුව ඔයාලට ඒ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා clean now කියලා. clean now කියලා වැටලා MB 48ක් තියෙනවා. මම දැන් ඔයාලට පෙන්වන්න මගේ available space එකේ තියෙන GB 2.6. දැන් මම මෙතන 48.1 clear කරගන්නවා. දැන් මෙන්න මෙහෙම clear වුණා. ඊට පස්සේ මෙතන ඔයාලට පේනවා ඇති 33ක් තියෙනවා. මෙතන 33 ටච් කරලා storage setting කියන එකට යන්න. ගියන් පස්සේ ඔයාලට මෙතන මේ cache data කියලා option එක බලා ගන්න පුළුවන්. මෙතන cache data කියලා වැටලා 254 MB කියලා වැටලා තියෙනවා. ඒ කියන්නේ මේක අපේ ෆෝන් එකට වැඩක් නැති storage එකක් තියෙන space එක. මෙතෙන් දැන් උඩ මම ටච් කරලා clear දෙනවා. clear දුන්නායින් පස්සේ calculating වෙනවා. දැන් මෙතන 0 කියලා වැටෙනවා. දැන් මම මගේ available balance එක පෙන්නන්න. GB 2.7. ඉස්සර තිබෙන GB 2.7 දැන් GB 2.7. මෙන්න මේක තමයි tricks එක. ඔයාලට මේ වගේ tips and tricks දැනගන්න අවශ්‍ය නම් දැනගන්න කැමති නම් දැන්ම අපේ YouTube channel එක subscribe කරන්න කියලා මතක් කරන ඒ වගේම මේ වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න කියලා මතක් කරනවා. ඔයාලගේ ප්‍රශ්න තියෙනවා නම් තව මොනවද ඉස්සරහට ඕන වීඩියෝස් කියලා තියෙනවනම් comment section එකේ comment එකක් දාන්න. එහෙනම් අදට වීඩියෝ එකෙන් සමු ගන්නවා. හැමෝටම සුබ දවසක්.